Hello back again. Right. ඉතින් අපේ Python video series එකේ දෙවෙනි වීඩියෝ එකට අවිල්ලා ඉන්නේ. Right. ඉතින් දැන් පොඩ්ඩක් බලමු අපිට Python code කරන්න ඕන කරන background එක කොහොමද හදාගන්න කියලා. දැන් ඔයාලා දන්නවා අපිට coding කරන්න code editor එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් IDE එකක් පාවිච්චි කරන්න පුළුවන්. Right. ඉතින් මෙතනදී අපි VS Code editor එක තමයි පාවිච්චි කරන්නේ මේ code editor එකට ඕන කරන plugin ටික install කරගෙන ඒක අපි IDE එකක් බවට convert කරගන්න. එහෙම නැත්නම් integrated developer system එකක් බවට මේක convert කරගන්නවා. Right. Okay. වැඩි කතාවක් නැහැ. අපි යමු VS Code එක download කරගන්න. ඉතින් මම මෙතනට ගිහිල්ලා VS Code කියලා type කරනවා. Right. code.visualstudio.com එකේ download කරන tab එකට යන්න. Right. මෙතනට ගියාට පස්සේ ආට Windows වලද Linux වලද Mac එකකට ඕනේ. ඔයාලට ඕන version එකට කැමති bit එකකින් download කරගන්න පුළුවන්. ඉතින් මෙතන 64 bit එක මම මේලා download කරගන්නවා. right. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය software විදිහට මේක download කරන්න පුළුවන්. ඒ වගේම megabyte 88යි තියෙන්නේ. right. ඉතින් මම මේක cancel කරගන්නවා. මොකද මම කලින්ම VS Code එක install කරලා තිබ්බේ. ආපහු software එකක් install කරන එක තේරුමක් නැහැ. ඔයාලා අනිවාර්යෙන් මේවා software එකක් කොහොමද install කරන්නේ කියලා දන්නවා. right. ඉතින් මගේ VS Code එක මෙතන තියෙනවා. මම open කරගන්නවා. right. VS Code එක okay right. අපේ web development course එකේ තියෙන window එකක් තියෙනවා. තාම බලන්න නැත්තම් පොඩ්ඩක් ගිහලා web development course එක follow කරලා එන්න. ඒක ගොඩක් හොඳ අපි පිළිවෙලට හැමදේම කතා කරලා තියෙනවා. right. ඉතින් අපි බලමු ඔයාලට කොහොමද මේ window එක පෙන්වන්නේ කියලා. මෙතන මම යනවා new window වලට. right. අපි මේක close කරලා දාමු. right. දැන් ඔයාගේ VS Code එක install කරලා open කරපු ගමන් මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. right. ඉතින් මෙතනදී අපි මුලින්ම අපි කෝඩින් කරන ෆයිල් ටික සේව් කරලා තියාගන්න ෆෝල්ඩර් එකක් වෙනම හදා ගන්න ඕනේ. එතකොට ඒ ෆෝල්ඩර් එක ඇතුළේ තමයි අපේ කෝඩින් කරන ප්‍රොජෙක්ට් එක දාලා හැම ෆයිල් එකක්ම අපි සේව් කරලා තියාගන්නේ. right. එතකොට අපි මේ ෆෝල්ඩර් එක අපිට සිලෙක්ට් කරන්න පුළුවන් මෙතන open folder කියලා ගිහලා එහෙම නැත්නම් මෙතන new file එකෙන් අපේ කලින් project file එක තියෙනවා open කරගන්න පුළුවන්. right. මම මෙතනදී අපේ අලුතිම project එකක් කරන්න හින්දා open folder ගිහලා අලුතිම folder එකක් select කරලා දෙනවා. right. ඉතින් මම යනවා desktop එකට ගිහිල්ලා අලුතිම අපි folder එකක් හදාගමු new folder එකක්. right. මම මෙතන දෙනවා Python කියලා දෙනවා. ඒක open කරගෙන select folder කියලා දෙනවා. right. දැන් අපි මෙතනින් අහනවා මේ trust කරන්නද කියලා. මේ කිසි ප්‍රශ්නයක් නැහැ. trust කියලා දෙන්න. කිසිම issue එකක් නැහැ. ඊට පස්සේ මෙතන ගත්තාම අපේ Visual Code Studio එකේ පොඩ්ඩක් background එක කොහොමද තියෙන කියලා පොඩ්ඩක් බලමු. ඉතින් මෙතන මුලින්ම මම කිව්වා වගේ මෙතන අපි කරන project file ටික මෙතන තමයි තියෙන folders file හැම මෙන්න මේ explore කියන section එකේ තමයි පෙන්නන්නේ. ඒ වගේම අපි කරන code එක මෙන්න මේ area එකේ තමයි සම්පූර්ණයෙන් පෙන්නන්නේ. right. ඒ විතරක් නෙමෙයි මම කිව්වා මේ code edit එක අපිට IDE එක බවට convert කරන්න පුළුවන්. ඒකට plugin සහ extension ඕන වෙනවා කියලා. ඉතින් අන්නේ ඕන කරන plugin සහ extension වගේ දේවල් මෙන්න මෙතනට ඇවිල්ලා search කරන්න පුළුවන්. මේ අවසානයේ තියෙන extension tab එකට ඇවිල්ලා මෙතනින් අපිට ඕන කරන plugin ඕනම එකක් search කරලා install කරගන්න පුළුවන්. ඒ වගේම අපි කරන් යන code එකේ මොකක් හරි දෙයක් අපිට කෝඩ් එක හොයලා බලන්න ඕන නම් කෝඩ් එක ලොකුවට තියෙදි කෝඩ් එකේ මොකක් හරි කොටස ෆන්ක්ෂන් එකක් මොකක් හරි ටර්ම් එකක් අපිට හොයාගන්න ඕනේ. ඒ වගේ වෙලාවට මෙතන තියෙන search function එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මෙතන git integration එක තියෙනවා. git ගැන අපි වෙන වෙලාවක කතා කරමු. දැනට ඒක එහෙම තිබ්බද. ඒ වගේම මෙතන debugging section එක තියෙනවා. ඒ කියන්නේ කෝඩ් එකම කරගෙන යද්දි මොකක් හරි issue එකක් ආවොත් ඒක fix කරගන්න පුළුවන් මේ debugging section එකේ. right. ඉතින් ඒ වගේම ඔයාලට මෙන්න මෙතන පල්ලෙහා තියෙන manage icon එක click කරලා settings වලට යන්න පුළුවන්. right. settings වලට ගියාට පස්සේ ඔයාලට මෙතනින් ඕන විදිහට ඔයාගේ font size එක control කරන්න පුළුවන්. ඒ වගේම අනිත් දේවල් වෙනස් කරගන්න පුළුවන්. right. ඒ වගේම ඔයා මෙතන theme section එකට ගිහිල්ලා ඔයාලට ඕන කරන color theme එක වෙනස් කරගන්න පුළුවන්. theme එකට ගැලපෙන විදිහට. ඔයාලට කැමති විදිහට VS Code එකේ theme එක වෙනස් කරගන්න පුළුවන්. right. ඉතින් basic දේවල් ටැප් වෙන්න. ඒ වගේම ඔයාලට ඕන කරන keyboard shortcut. අපි සාමාන්‍යයෙන් programming කරද්දී mouse එක අතේ තියෙන ගොඩක් අඩුයි. ගොඩක් වෙලාවට keyboard එකත් එක්කම තමයි වැඩ කරන්නේ. ඒතර මොකක් හරි කරද්දී keyboard shortcut වලින් තමයි on time වලට move වෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයා අනිවාර්යයෙන්ම ගිහිල්ලා මෙතන keyboard shortcut section එක පොඩ්ඩක් prefer කරලා බලන්න. shortcut ගණනාවක් තියෙනවා. මෙතනදී පුළුවන් තරම් shortcut ප්‍රමාණයක් මතක තියාගන්න බලන්න. ඒ වගේ ඒවා වැඩ කරද්දී use කරන්න ඔයාලට ගොඩක් fast coding කරන්න පුළුවන් මේ shortcut එක. right. okay. දැන් අපි මෙතනින් එහාට VS Code එකේ තියෙන දේවල් ගැන වැඩ කරා යනකම් මම කතා කරමු. දැන් බලමු මේ අපේ code edit එක කොහොමද අපිට ඕන විදිහට IDE hack කරගන්න කියලා. ඒකට මම මුලින්ම Python කියන extension එක install කරගන්නවා. right. Python කියලා type කරමු. අපේ පළවෙනි මුලින්ම එනවා Python කියන එක. මේක මේ වෙද්දී මිලියන 72ක් install කරලා තියෙනවා. අපිත් install කරගමු. right. Python එක install කරගත්තට පස්සේ තව දෙයක් තියෙනවා. ඒ තමයි මේ Python code එක කරගෙන යද්දී සමහර වෙලාවට අපිට මේකේ තියෙන errors highlight කරලා පෙන්නන. එහෙනම් code එක කරන ගමන් මේකේ තියෙන අඩුපාඩු highlight කරලා පෙන්නන නම් ගොඩක් ලේසි. ඒ හින්දා අපි ඒකට pylint කියන extension එකත් install කරගමු. right.
මේක ඉන්ස්ටෝල් වෙන අතරතුරේ අපි පයිලින්ට් කියලා මෙතන සර්ච් කරගමු. right මම එන්ටර් කරගන්නම් පයිලින්ට්. මේ පයිලින්ට් එකත් මේ විද්දි ලක්ෂ 10ක් වගේ ඉන්ස්ටෝල් කරලා තියෙනවා. අපිත් පයිලින්ට් එක ඉන්ස්ටෝල් කරගමු. right ඒ වගේම කෝඩ් එක සාමාන්‍යයෙන් කරද්දී ඔයාලා දැකලා ඇති කෝඩ් එක අපි ටයිප් කරගෙන යද්දී කිසි පිළිවෙලක් නැතුව normal word document එක ටයිප් කරනවා වගේ ටයිප් කරන්නේ. ඒතකොට මේ කෝඩ් එක ගොඩක් ලස්සනට පිළිවෙලට එන්න ඕනේ. right අපි ඒකට වෙනම කෝඩ් ෆෝමැට් එකක් දාගන්න ඕනේ. right ඉතින් මේ කෝඩ් ෆෝමැට් එකක් තමයි හොඳ එකක් තියෙනවා auto pep 8 කියලා තියෙනවා. right අපි හින්දා මෙතන auto pep 8 කියන කෝඩ් ෆෝමැටින් එකත් ඉන්ස්ටෝල් කරගමු. right auto pep 8 ඉන්ස්ටෝල් කරලා දෙමු. ඊට පස්සේ අපි මෙතනදී කරන කෝඩ් එක අපිට ලේසියෙන්ම රන් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. right ඒ කියන්නේ කෝඩ් එකක් අපි ටයිප් කරලා පස්සේ කෝඩ් එක ලේසියෙන්ම රන් කරගන්න පුළුවන් වෙනවා. අපි ඒකට තව එක්ස්ටෙන්ෂන් එකක් ඉන්ස්ටෝල් කරමු. මේකට අපි කෝඩ් රනර් කියලා කියනවා. ඉතින් කෝඩ් රනර් එකත් අපි ඉන්ස්ටෝල් කරගමු. ඊට පස්සේ අපිට ගොඩක් ලේසියෙන් වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ආපහු වෙන වෙනම තැන් වලදී ඉන්ස්ටෝල් කරන්න දෙයක් නැහැ. right අපි එහෙනම් කෝඩ් රනර් එකත් ඉන්ස්ටෝල් කරගන්න. right ඉන්ස්ටෝල් කරලා දෙමු. right okay දැන් අපසරම් මම එනවා මගේ මෙතන ෆයිල් එකට explore section එකට ඇවිල්ලා දැන් අපි folder එක විතර select කරේ මෙතනදී අපිට හදා ගන්න පුළුවන් right අපි මේක ඕනේ අපි mark as done කියලා දෙමු right මෙතන අපි දැන් folder එක විතර select කරේ folder එක select කරලා පස්සේ මේ folder එක ඇතුලේ අපි වෙනම python code කරන file එක හදා ගන්න ඕනේ right මම මෙතන දෙනවා hello කියලා දෙනවා දීලා අපි මෙතන හදන ෆයිල් එකේ එක්ස්ටෙන්ෂන් එක දෙනවා. ඔයාලා දන්නවා JPG image එකක් නම් අවසානට JPEG කියන එක්ස්ටෙන්ෂන් එක තියෙනවා. ඒ වගේම PNG image එක නම් අවසානට .png කියලා එක්ස්ටෙන්ෂන් එක තියෙනවා. ඉන්ස්ටෝල් කරන ෆයිල් එකක් නම් exe කියලා එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා. ඒ වගේ Python වලටත් වෙනම එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා. py කියන එක්ස්ටෙන්ෂන් එක. right මෙතනදී අපේ ID එක එහෙම නැත්නම් VS code එක අඳුර ගන්න අපි හදන ෆයිල් එක මොකක්ද කියලා මේ දාන එක්ස්ටෙන්ෂන් එකත් එක්ක ඔයාලට බලන්න පුළුවන්. මෙතන hello කියලා තියෙද්දි මේ ෆයිල් එකේ කිසිම icon එකක් නැහැ. right මේකට py කියලා ටයිප් කරපුවම මේක Python icon එකට change වෙනවා. එතකොට අපි මේ දෙන එක්ස්ටෙන්ෂන් එකත් එක්ක තමයි ID එක අඳුර ගන්න අපි coding කරන්න යන්නේ මොන programming language එකද කියන එක. right දැන් අපි VS code එක ready වෙලා තියෙන එක අපි පොඩි coding එකක් කරලා බලමු. සාමාන්‍ය programming වලට එද්දි මුලින්ම කරන coding එක තමයි hello world එක. ඉතින් hello world එක ටයිප් කළාම වැඩේ පටන් ගමු. okay ඉතින් මම මෙතන print කියලා ටයිප් කරනවා. print කියලා ටයිප් කරලා වරහන් ඇතුළේම hello world කියලා දාගන්නවා. right එතන මොකද්ද මේ ටයිප් කර එකපාරම අපි මෙතනදී අපි පොඩි software එකක් හැදුවේ. පුංචි software එකක් හැදුවේ. මේ software එක run වෙද්දී අපි කියනවා hello world කියන එක display කරලා කියන්නේ කියලා. මේ කොහොමද කියන්නේ? මෙහෙමයි. දැන් ඔයා හිතන්න මොකක් හරි remote එකක් ගත්තාම right මේ remote එක තියෙනවා. මේ remote එක ගත්තාම මේ remote එකේ එක button තියෙනවා. ඉතින් මේ හැම button එකක්ම program කරලා තියෙන යම්කිසි නිශ්චිත කාර්යයකට. right? ඒ කියන්නේ function කරලා තියෙන්නේ. දැන් හිතන්න මේක TV එකේ remote එක නම් TV එකේ remote එකේ අපි volume up කරන button එක ඔබද්දී කවදාවත් TV එක off වෙන්නේ නැහැ volume up වෙනවා ඇරෙන්න. මොකද ඒ volume up කරන button එක program කරලා තියෙන්නේ TV එකේ volume එක up කරන්න විතර. ඒ වගේම අපි programming language එක පාවිච්චි කරද්දිත් ඒකේ විවිධ කරන function තියෙනවා. මේ function හැඩගස්වල තියෙන යම්කිසි නිශ්චිත කාර්යයක් කරන්න. එතකොට අපිට මේ function වල දාලා word එක පාවිච්චි කරලා ඒ කාර්ය කරගන්න පුළුවන්. right? ඉතින් මෙතනදී මම කියන්නේ මේ print කියන command එක එහෙම නැත්නම් මේ print කියන function එකෙන් කියන්නේ hello world කියන එක display කරලා පෙන්වන්න කියලා. right? අපි මේක save කරගමු. right? save කරගෙන අපි මේක දැන් run කරලා බලන්න එපා. Python code එකක් අපි ලියුවා මේ Python code එක run කරලා බලන්න ඕනේ. කොහොමද run කරලා බලන්නේ? අපිට වෙනම මෙතන code runner එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන අපිට කිල්ල කෙනෙම පල්ලෙහෙන් ගන්න පුළුවන්. මේක run කරගන්න terminal එකක් ගන්න පුළුවන්. right? මම මේකට alt එකත් එක්ක back quote එක press කරනවා. right? terminal එක ගන්න alt එකත් එක්ක back quote එක press කරනවා. sorry control එකත් එක්ක back quote එක back quote එක ගැන කී ගැන පොඩි idea නැත්තම් මෙතන display කරලා තියෙනවා. right? ඉතින් මෙතෙන් ආවට පස්සේ අපි දැන් run කරන්න යන්නේ මේ python hello.py කියන ෆයිල් එක. ඉතින් ඒ හින්දා මුලින්ම මේක run කරන්න අදාළ language එක මම mention කරලා දෙනවා. right? python කියලා දෙනවා. මොකද මේක අපි තාම complete කරපු software එකක් නෙවෙයි. අපිට නිකම් එකපාරට run කරන්න බෑ. මේක run කරන්න නම් අපි මුලින්ම language එක mention කරලා ඉන්න ඕනේ. right? ඊට පස්සේ අපේ අදාළ ෆයිල් එකේ නම දෙනවා hello.py කියලා දීලා enter කරනවා. right? බලන්න මෙහෙම enter කරාට පස්සේ මෙන්න මෙතන hello world කියලා display කරලා පෙන්නනවා. මොකද අපි මේ අදාළ function එකකින් කීවේ ඒක display කරලා පෙන්නන්න කියන එක හින්දා. right? මෙතනින් එහාට මේ function variable list loops වගේ දේවල් ගොඩක් තියෙනවා. අපි ඒ දේවල් ගැන ඉස්සරහට පිළිවෙලට කතා කරගෙන යමු. right? මෙතන අපිට තවත් කතා කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි
මේ ටයිප් කරන හැම එකම අපිට සැරෙන් සැරේට රන් කරලා බලන්න ඕන වෙද්දි මෙතනට ඇවිල්ලා python කියලා ටයිප් කරලා hello.py කියලා ටයිප් කරන්නම් වෙනවා. right? ඒක ටිකක් කරදරයි. අපිට මේක ෂෝට්කට් එකකින් රන් කරගන්න පුළුවන් නම් සෑහෙන ලේසි. ඒ හින්දා තමයි අපි code runner කියන extension එක install කරගත්තේ මතක ඇති. right? ඒතර code runner එක install කරගත්තට පස්සේ alt එකයි control එකයි n එකයි press කරලා පස්සේ මේක automatic විදිහටම run වෙන කිසිම ප්‍රශ්න නැතුව මෙන්න program එකේ output එක එන්නේ කියන එක. right? ගොඩක් ලේසි. alt එකයි control එකයි n එකයි press කරන්න තියෙන්නේ. right? ඒ වගේම මම කියවල code formatting වලට අපි වෙනම එකක් install කරගත්තානේ. ඒතකොට code formatting එක කොහොමද පාවිච්චි වෙන්නේ? මම මෙතන normal විදිහට දාගෙන යනවා. c සමානයි 2යි කියලා දෙනවා, g සමානයි 4යි කියලා දෙමු, අපි ඊට පස්සේ j සමානයි 5යි කියලා දෙනවා. right? මේක මෙහෙම තියෙනට වඩා අපිට මෙන්න මේ මැද්දෙන් ස්පේස් එක මේක තිබුණොත් ගොඩක් ලේසියෙන් මේක අපිට කියව ගන්න පුළුවන් නේ. right? මේ වගේ code formatting වෙන පොඩි දේවල් තියෙනවා. එහෙම තියෙද්දි code එක ලස්සනට අපිට කියව ගන්න පුළුවන්. හැබැයි අපි normal type කරනකොට මේ හැම එකම code වගේ කියව ගන්න බෑ. ඒකට තමයි අපි code formatting function එක පාවිච්චි කරන්නේ. මෙහෙම format කරන මම view එකට යනවා. view එකට ගිහිල්ලා command palette එක open කරගන්නවා. මෙතන තියෙන normal search එක right මෙතන මේ යන්න ඕනේ. view එකට ගිහිල්ලා command palette එක ගත්තම command palette එකට මෙතනින් open කරගන්න පුළුවන්. command palette එකේ මම formatting කියලා search කරද්දි format document කියන මේකට shortcut එක shift එකයි alt එකයි f එකයි තියෙනවා. right මේ format document කියන එක දුන්න ගමන්ම right configure default formatting python files right configure කියලා දෙමු අපි. right auto page එක configure වෙලා තිබ්බේ නැහැ කලින්. right අපි ඒක configure වෙන ගමන් තියෙන්නේ. right දැන් බලන්න මේක පිළිවෙලට code එක තියෙනවා. right ඉතින් මෙහෙම හැමතිස්සෙම මේක කරන්න view වලට ගියා command palette එක open කරගත්තා. ඊට පස්සේ format document කියන type කරා. ඊට පස්සේ ඒක select කරලා මෙහෙම formatting කරගන්න එක ටිකක් කරදරයි. right අපිට ඒකට shortcut එක දෙනවා. එහෙම නැත්නම් මේක අපි file එක save කරන හැම සැරේකම මේක automatic විදිහට format වෙලා එනවනම් සෑහෙන ලේසි අපිට. ඒකට අපිට මෙතන file වලට ගිහිල්ලා preference වලට යන්න, preference වලට ගිහිල්ලා settings වලට යන්න, ගිහිල්ලා මෙතන formatting කියලා search කරන්න. right මෙතන formatting කියලා තියෙනවා text editor එක යටතේ. formatting කියන එකේ මෙන්න මෙතන තියෙන format on save කියන එකට tick mark එකක් දාන්න. right tick mark එකක් දාගෙන අපසර මෙතනට අවිල්ලා මොකක් හරි code එකක් type කරලා control එකත් එක්ක press කරපුවාම automatic විදිහට මේක save වෙනවා. ඔයා ආපහු මේ code එකේ ලස්සන බලන්න දෙයක් නැහැ. ඔයා control එකත් එක්ක press කරද්දිම මේක formatting වෙලා ගානට එනවා. right දැන් අපි VS Code settings ටිකත් හරි Python ගැන පොඩි idea එකක් තියෙනවා. අපි ළඟ ඉඳන් theoretical part එක ගානට පිළිවෙලට කතා කරගෙන යමු.